අපිට දැනුණු තැන අපිම හදමු රට මගින් පටන් ගමු. විශේෂයෙන්ම අද මම කතා කරන්න බලාපොරොත්තු වන්නේ ගරු ජනාධිපතිතුමාගේ ඒ ස්විට්සර්ලන්ත චාරිකාවත් ඒ වගේම උගන්ඩාවේ ඒ නාම් නැත්නම් නන්නලයින් මූවමන්ට් ඒ චාරිකාවත් ඒ වගේම උගන්ඩාවේ ගමම්ම තිබුණා G77 ඒ සම්මන්ත්‍රණය ඒකට සහභාගී වෙච්ච එක පිළිබඳව තමයි විශේෂයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ ජනාධිපතිතුමාත් ඒ වගේම විදේශ ඇමතිතුමාත් ඩාවෝස් නුවර වර්ල්ඩ් ඉකොනොමික් ෆෝරම් කියන ඒකට සහභාගී වුණා. වර්ල්ඩ් ඉකොනොමික් ෆෝරම් එකේදී රාජ්‍ය නායකයෝ විතරක් නෙවෙයි එක රටවල් වලින් ඉන්න ව්‍යාපාරිකයෝ විශේෂයෙන්ම Fortune 500 companies වගේ ඒ companies වල කට්ටිය මේ සමිට් එකට සහභාගී වෙනවා. ඒ අමතරව සිවිල් පුරවැසියන් ඒ වගේ ඊට අමතරව එක සංවිධානවල කට්ටිය සහභාගී වෙනවා. ඒතකොට මේකෙදී විශේෂයෙන්ම ඒක අවස්ථාවක් කරා ගන්න පුළුවන් ඒ ලංකාවේ ඒ මොනවද කරන්නේ නැත්නම් ලංකාව ෂෝකේස් කරා ගන්න එක අවස්ථාවක් කරා ගන්න පුළුවන් වෙනවා. දැන් මේ ඒ සමිට් එක පවත්වන ගමම්ම අපි දන්නවා සමහර වෙලාවට සයිඩ් මීටින්ග්ස් උත් තිබෙනවා. දැන් හුඟක් වෙලාවට ඒ රටේ ඒ ජාතිය අපි කියමුකෝ විනින් රටක ඒ නායකයෙක් හම්බෙනවට වඩා අමාරුයි අප වගේ රටක ගිහිලා කවුරු හරි ලොකු කම්පැනි එක CEO කෙනෙක් හම්බෙන්න. ඒකට ඒ CEOස්ලා හුඟක් කට්ටිය සභාපතිවරු වගේ කට්ටිය මෙම ෆෝරම් එකට සහභාගී වෙන නිසා එතකොට මේක අවස්ථාවක් කරා ගන්න පුළුවන් අපිට ඒ ගිහිල්ලා ඒ ආයතනත් එක්ක ඒ සාකච්ඡා පවත්වන්න. විශේෂයෙන්ම මෙම ඩාවෝස් නුවර තිබිච්ච ඒ සාකච්ඡාවලදී ග්‍රීන් ජනාධිපතිතුමා ග්‍රීන් ටෙක්නොලොජි ෆෝරම් එකේදී ඒ කතා කරා. ඒ වගේම මේ බිස්නස් රවුන්ඩ් ටේබල් එකක් ඒ ව්‍යාපාරිකයන්ගෙන් ඒ බිස්නස් රවුන්ඩ් ටේබල් එකක් BOI එකෙන් ඒ සංවිධානය කරලා තිබුණා. ඒ වගේම ස්විස් ඒෂියන් චේම්බර් ඔෆ් කොමර්ස් හරහා එතකොට ලංකාවට ආයෝජක කියන එක පිළිබඳව කතා කරා. ඒ වගේම විශේෂයෙන්ම ජනාධිපතිතුමා මෙතනදී ලංකාවේ ඒ ඩෙට් රීස්ට්‍රක්චරින් ඒ process එක කොහොමද වෙන්නේ කියන එකත් මේ කට්ටියට ඒ සහභාගී වුණා. ඉන් පස්සේ ජනාධිපතිතුමා ඩාවෝස් නුවර ඉඳන් උගන්ඩාවල කම්පාලා නුවරට ගියා. විශේෂයෙන්ම ඒ කම්පාලා නුවර තිබිච්ච ඒ 19 වෙනි නන්ලයින් මූවමන්ට් එකේ heads of state මීටිමට තමයි ඒ සහභාගී වුණේ. මෙම මීටිමට රාජ්‍ය නායකයන් විශේෂයෙන්ම අප්‍රිකාවේ ඒ රාජ්‍ය නායකයන් 50කට මුළු 50ක් වගේ රාජ්‍ය නායකයන් සහභාගී වුණා. හුඟක් අප්‍රිකාවේ රාජ්‍ය නායකයන් මෙම ඒ උගන්ඩාවේ කම්පාලා නුවර තිබිච්ච නාම් මීටිමට ඒ සහභාගී වුණා. එතුමාගේ කතාවේදී ඒ නන්ලයින් මූවමන්ට් එකේදී ඒ කෝල්ඩ් වෝ එකෙන් පස්සේ නැත්නම් මේ මල්ටි ඩයිමෙන්ෂනල් ඉමේජින් මල්ටි පෝලර් ඩයිනමික්ස් කියන නැත්නම් දැන් ඉස්සර තිබිච්ච අර රුසියාවේ තිබිච්ච නැත්නම් සෝවියට් රුසියානු කඳවුරයි එහෙම නැත්නම් ඇමරිකානු කඳවුරයි නෙවෙයි. නමුත් දැන් අද බල කඳවුරු විශාල ප්‍රමාණයක් ලෝකේ ඇතිවීමින් යනවා. එතකොට මෙවැනි ලෝකයකදී කොහොමද අපි කටයුතු කරන්නේ කියන එක ගැන තමයි එතුමා විශේෂයෙන්ම කතා කරේ. ඒ වගේම මෙම නාම් රටවල් වල තිබෙන වැදගත්කමත් මේ ගැන එතුමා ඒ කතා කරා. විශේෂයෙන්ම ග්ලෝබල් සවුත් නැත්නම් ඒ නොදුණු රටවල් දිහා බැලුවොත් එහෙම ඒ 20යි 50 විතර වෙනකොට ඒ වැඩිම ලොකුම ඒ ආර්ථික 10න්
බහුතරයක් ඒ නාම රටවල් වලට තිබෙන ආර්ථික තමයි ලෝකයේ ඒ ලොකුම ආර්ථික හැටියට පරිවර්තනය වෙන්නේ. ඒ වගේම එතුමා වෙන වෙනම ඒ බයිලැටරල් මීටින්ග්ස් උත් ප්‍රමාණයක් එතුමා පැවැත්තුවා. බෙනින් රටේ ඒ වයිස් ප්‍රෙසිඩන්ට් එක්කත් ඒ වගේම උගන්ඩාවේ ඒ ජනාධිපතිතුමත් එක්කත් එතුමා ඒ සාකච්ඡා පැවැත්තුවා. ඒ වගේම අපි දැක්ක දෙයක් තමයි ඒ නාම් එකේදී තිබිච්ච ඒ තීම් එක නැත්නම් තිබිච්ච එම්ෆසිස් එක තමයි මේ ගාසා වල මොකද්ද වෙන්නේ ඊශ්‍රායලයේ මොකද්ද වෙන්නේ කියන එක තමයි හුඟක් අප්‍රිකානු රටවල් විශේෂයෙන්ම ඒ වෙන දෙයකට ගාසා වල වෙන දෙයට විරුද්ධව කතා කරා. ඒ වගේම ජනාධිපතිතුමත් එතුමාගේ කතාවෙත් ඒ වගේම විදේශ ඇමතුමත් එතුමාගේ ඒ කතාවේදී අපි ඒ පැලස්තීන් ඒ ජනතාවට අපේ නිරන්තරයෙන්ම ඒ ඉදිරිපත් කරන සහයෝගය තවදුරටත් ඒ ප්‍රකාශ කරා. ඉන් පසුව ඒ G77 සහ චීනය කියන ඒ සම්මන්ත්‍රණයටත් ඒ ජනාධිපතිතුමා ඒ සහභාගී වුණා. ඒ සහභාගී වෙනකොටත් එතුමාට පුළුවන් වුණා තව බයිලැටරල්ස් මීටිං ප්‍රමාණයක් පවත්වන්න. මාලදීවයේ නියෝජ්‍ය ජනාධිපතිතුමත් ඒ වගේම එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සෙක්‍රටරි ජෙනරල් තුමත් ඒ වගේම ඉන්දියාවේ විදේශ ඇමතුමත් එක්කත් ඒ සාකච්ඡා පවත්වා ගන්න ද්විපාර්ශ්වික සාකච්ඡා පවත්වන්න එතුමාට පුළුවන් වුණා. ඒ වගේම තව මීටිං ඒ නිලධාරීන් අපි ගත්තොත් එහෙම ඒ ලාවෝස් රාජ්‍ය නියෝජනය කරපු නිලධාරීනුත් ඒ වගේම ෆිලිපීනයේ නියෝජනය කරපු නිලධාරීන් එක්කත් එතුමාට සාකච්ඡා කරගන්න පුළුවන් වුණා. දැන් එතුමා විශේෂයෙන්ම ජනාධිපතිතුමාගේ ඒ G77 ඒ කරපු කතාවේදී මම හිතන්නේ වැදගත්ම දේ තමයි එතුමා ඉදිරිපත් කරා තිබිච්ච ලෝකයේ තිබෙන මේ ග්ලෝබල් ෆයිනෑන්ෂල් ආකිටෙක්චර් එක පිළිබඳව. මම හිතන්නේ මේ පිළිබඳව ජයශංකර් මහත්මයාත් ඊයේ පෙරේදා අර තිබිච්ච ලංකාවට ඇවිදින් බලන්න ලංකාවට ඇවිදින් එන්න කියලා ඉන්දියානු කට්ටියට උනන්දු කරනකොට එතුමා කිව්වා. දැන් ලංකාව වගේ රටක් අපි ගත්තොත් එහෙම නැත්නම් වෙනත් රටක් මොකක් හරි ආර්ථික අපහසුතාව වලට මුහුණ පානකොට ඉස්සල්ලාම අපිට සහයෝගයක් දෙන්න තිබෙන ආයතනය තමයි IMF එක. නමුත් අපි දැක්කා ඒ IMF එකෙන් ජයශංකර් විදේශ ඇමතුමා පැවසු වන්දමටම මේකට සෑහෙන වෙලාවක් යනවා. දැන් මේ බිලියන 2.7ක් අපිට දෙන්නත් සෑහෙන කාලයක් යනවා. නමුත් ඉතින් ඒ නිසා මේ ෆයිනෑන්ෂල් ආකිටෙක්චර් එක අපි ගත්තොත් එහෙම ඒ ලෝකයේ තිබෙන මේ ෆයිනෑන්ෂල් ආකිටෙක්චර් එක ඒ යම්කිසි වෙනසක් කරන්න ඕනේ කියලා එතුමා අදහස් කරා. මේක තවත් පැත්තකින් බැලුවොත් එහෙම යුක්‍රේන වගේ රටවල් වලට ඒ IMF එකෙන් ඒ ආධාර දෙනකොට ඒ බලවත් රටවල් වල ඒ බලපෑම නිසා ඒ ආධාර මීට වඩා ඉක්මනටම ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ නිසා මීට වඩා ඒ සාධාරණ ඒ ෆයිනෑන්ෂල් ආකිටෙක්චර් එකක් දැන් අපි ඇති කර ගන්න ඕනේ. විශේෂයෙන්ම මෙම ඒ තිබෙන ඒ පොලිටිකල් හෙජමනි එකත් ඒ වගේම ෆයිනෑන්ෂල් ආකිටෙක්චර් එකත් දෙවන ලෝක යුද්ධෙන් ආපු දෙයක් හැටියට තමයි අපි දකින්නේ. ඉතින් ඒ නිසා මේක වෙනසක් කර ගන්න ඕනේ කියලා එතුමා ඉදිරිපත් කරා. ඒ වගේම එතුමාගේ ඒ කතාවේදී ජනාධිපතිතුමා පෙන්වා දුන්නා විශේෂයෙන්ම පැන්ඩමික් එකක් වගේ නැත්නම් කොවිඩ් වගේ දෙයක් ආවොත් එහෙම නැත්නම් අපි කියමුකෝ ඔය ක්ලයිමේට් වල්නරබිලිටි නැත්නම් කියනවා කාලගුණ විපර්යාස වගේ දේවල් ආවොත් එහෙම නැත්නම් ඒ තිබෙන ෆයිනෑන්ෂල් මාකට් වල තිබෙන අන්සර්ටනිටිස් නැත්නම් ඒ තිබෙන අවදානම දිහා බැලුවොත් එහෙම විශේෂයෙන්ම ඒ කුඩා රටවල් වලට ඒක සෑහෙන දුරට බලපානවා. ඉතින් ඒ නිසා යම් කිසි විදියකට අද තිබෙන ඒ ෆයිනෑන්ෂල් ආකිටෙක්චර් එකේ වෙනසක් කරන්න ඕනේ කියලා තමයි එතුමා ඉදිරිපත් කරේ. ඒ වගේම ජනාධිපතිතුමා ඒ පැහැදිලි කරලා දුන්නා ඒ ලංකාව විශේෂයෙන්ම ඒ එනර්ජි ට්‍රාන්සිෂන් එක අපි රිනියුබල් එනර්ජිස් වලට යන ඒ කාරණාව පිළිබඳවත් ඒ වගේම
ඩිජිටලයිසේෂන් පැත්තෙන් අපි ඩිජිටල් ට්‍රන්ස්ෆෝර්මේෂන් එකත් ඒ වගේම ඒ ග්‍රීන් ඉකෝනමි එකට යන ඒ මාර්ගයත් අපි මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන ඒ නායකයන්ට පැහැදිලි කරලා දුන්නා. ඉතින් මම හිතන්නේ හුඟක් වෙලාවට අපි දැකලා තිබෙනවා සමහර දේශපාලන පක්ෂ වලින් එහෙම කියනවා ජනාධිපතිතුමා ඒ රට යනවා වැඩි හරි මේවා ගියාට තේරුමක් නැහැ කියලා. ඇත්ත වශයෙන්ම අපි ගත්තොත් එහෙම මම හිතන්නේ ඒ රටේ නායකයෙක් අනිවාර්යයෙන්ම රට යන්න වෙනවා. ඉතින් ඒ හින්දා තමයි අපි ගත්තොත් එහෙම 1977 වෙනකන් Ministry of Defence උයි external ministry එකයි ඒ අගමැතිතුමා යටතේ තිබුණේ. අද වුණත් ඒ අනික් රටවල නායකයෝ මෙවැනි ජාත්‍යන්තර සමුළු වලට සහභාගී වෙනවා. ඒ වගේම මෙතන මම එක සැරයක්වත් පැවසුවා මෙවැනි යාන්ත්‍ර වලට සහභාගී වෙන එකේ තිබෙන වාසිය තමයි දැන් මෙතන හුඟක් නායකයන්ව මුණ ගැහෙන්න පුළුවන් වෙනවා. සමහර වෙලාවට අපේ ජනාධිපතිතුමාට ඒ වෙලාවක් තිබුණොත් ඒ සමහර වෙලාවට අනික් රටවල ඒ නායකයන්ට වෙලාවක් නැති වෙන්න පුළුවන්. නැත්නම් ඒ රටවල් වල නායකයන්ට වෙලාවක් තිබුණොත් ජනාධිපතිතුමාට වෙලාවක් නැති වෙන්න පුළුවන්. නමුත් මේ සියලු දෙනාම මෙවැනි සම්මන්ත්‍රණ වලට සහභාගී වෙනකොට ඒකට සයිඩ් මීටින්ග්ස් විශේෂයෙන්ම පවත්වා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මම හිතන්නේ දැන් ඔය ඩාවෝස් නුවර තිබෙන ඒ World Economic Forum එක දිහා බැලුවොත් එහෙම විශේෂයෙන්ම එක ඒ දේශපාලන නායකයන්ට ඒ පෞද්ගලික අංශයේ ඉන්න ව්‍යාපාරිකයන්ව හමු වෙන්න හොඳම අවස්ථාවක්. අපි ඉන්දියාව දිහා බැලුවොත් එහෙනම් ඉන්දියාවේ මේකට ඒ මධ්‍යම ආණ්ඩුවේ කට්ටිය විතරක් නෙවෙයි ඒ චීෆ් මිනිස්ටර්ස්ලාත් යනවා. එක රටවල් එක ප්‍රාන්තවල ගිහිල්ලා චීෆ් මිනිස්ටර්ස්ලා ගිහිල්ලා කියනවා මේක කර්ණාටක වලට ගේන්න මේක තමිල්නාඩු වලට ගේන්න කියලා. ඒකට ඒ Appleද නැත්තම් තිබෙන මේ Microsoftද එක තියෙන ලොකුම ඒ දානපතියන්ව ටෙස්ලාද ඒ කට්ටියට ගිහිල්ලා ඇයි අපි මේ ප්‍රාන්තේ හරි මේ රටේ හරි මේ ප්‍රදේශයේ හරි ආයෝජනය කරන්න ඕනේ කියලා ඒ ෂෝකේස් කරන්න ඒ තිබෙන හොඳම අවස්ථාවක්. ඉතින් ඒ වගේම අපි නොබැදි රටක් හැටියට විශේෂයෙන්ම අපේ ඒ නොබැදි ප්‍රතිපත්තියත් මම හිතන්නේ අද ඒ ජනාධිපතිතුමා ඒ තහවුරු කරලා තිබෙනවා. තව දුරටත් අපි නොබැදි ඒ ප්‍රතිපත්තියේ යෙදලා ඉන්න ඕනේ. විශේෂයෙන්ම අද ලෝකයේ තිබෙන ඒ දේශපාලන තත්ත්වය දිහා බැලුවොත් එහෙම ඊටාම අවදානම් තත්ත්වයක් තිබෙන්නේ. අපි දන්නවා යුක්‍රේන යුද්ධය විතරක් නෙවෙයි දැන් මැදපෙරදිග යුද්ධයක් පටන් ගන්න තිබෙනවා. ඒ වගේම තවත් පැත්තකින් බැලුවොත් එහෙම මේක දැන් මේ රෙඩ් සී එක හරහා ඊට පස්සේ ආසියානු පැත්තටත් එනවා. ඉතින් ඒ නිසා මේක තවදුරටත් අපි ව්‍යාප්ත වෙන්නේ නැතුව එක රටවල් වල නායකයන් සාකච්ඡා කරගත්තොත් එහෙම මේක අපිට යම් කිසි මට්ටමකටම අවම කරා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ සාකච්ඡාව හරහා තමයි අපිට මෙවැනි දේවල් අවම කරා ගන්න පුළුවන් වන්නේ. ඉතින් විශේෂයෙන්ම නාම් රටවල් හුඟක් වෙලාවට මීට අවුරුදු 10කට 15කට ඉස්සෙල්ලා මතයක් තිබුණා මේ නාම් රටවල් නැත්නම් නන්දලයින් නොබැදී තිබෙන රටවල් දැන් අවශ්‍ය නැහැ මේක ඒක යටගිය ඒ සංකල්පයක් මේක දැන් කඳුරු දෙකක් නැහැ දැන් එක කඳුරුයි තිබෙන්නේ කියන එක. නමුත් අද ලෝකයේදී මම හිතන්නේ අද වෙන දේවල් දිහා බැලුවොත් එහෙම විශේෂයෙන්ම ඒ නොබැදී සමුදුව වගේ දේවල් ඉතාම වැදගත් වෙනවා ඒ සාමකාමී ඒ ලෝකයක් පවත්වා ගන්නට. ඉතින් මම හිතන්නේ මේ හරහා අපිට විශේෂයෙන්ම ඒ ලංකාව ඒ ජාත්‍යන්තරයේ ඒ කොටසක් හැටියට ඒ ලංකාවේ රෝල් එක මම හිතන්නේ අපි ඒ ජනාධිපතිතුමාත් ඒ වගේම මුදල් අපේ විදේශ ඇමතිතුමාත් ඒක ක්‍රියාත්මක කරලා තිබෙනවා. ඒ වගේම අපිට අනිත් පැත්තෙන් බැලුවොත් එහෙම අපේ ඩිජිටල් ට්‍රාන්ස්ෆෝර්මේෂන් වලටද එහෙම නැත්නම් එනර්ජි ට්‍රාන්ස්ෆෝර්මේෂන් වලටද නැත්නම් අපේ ග්‍රීන් ඉකොනොමි එකට අපි යනවා නම් අපිට ඒ අවස්ථාවල් අපි ලබාගෙන තිබෙනවා ඒ ව්‍යාපාරිකයන් එක්ක ඒ සාකච්ඡා කරලා ඒ ව්‍යාපාරිකයන්ට ආරාධනා කරන්න ලංකාවට පැමිණෙන්න කියලා.
ගරුමතුමා අපි දැක්කා ජනාධිපතිතුමාගේ මේ මෑත සංචාරය ඇතුළතදී ජනාධිපතිතුමාගේ සංකල්පයක් විදිහට ලුක් අප්‍රිකා එහෙම නැත්නම් අප්‍රිකාව දිස බලන්න කියන කන්සෙප්ට් එකක් එතුමා ඉදිරිපත් කළා. ඇත්තටම මේ අපි දිගින් දිගටම යුරෝපියන් පැත්තට හැම වෙලාවෙම බර වෙලා ඉඳි ජනාධිපතිතුමා මේ අප්‍රිකාව පැත්තට බර වෙන්න මොන වගේ වාසි සහගත දේවල් බලාපොරොත්තු වෙනද මේ කන්සෙප්ට් එක ඉදිරිපත් කළා තියෙන්නේ? ඔව් මම හිතන්නේ ඒකට කාරණා කීපයක් තිබෙනවා. අප්‍රිකාව කියන්නේ රටවල් 54ක් තිබෙන ඉතාම විශාල රටවල්. මේ අප්‍රිකාවේ කුඩා රටවල් නෑ. ජනග්‍රහණය දිහා බැලුවොත් එහෙම බිලියන 1.3ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. 100න් ලෝකෙන් 17ක් වගේ ජනග්‍රහණයක් අප්‍රිකාවේ තිබෙනවා. එතකොට දකුණු ආසියාවයි ඒ වගේම අප්‍රිකානු රටවලුයි තමා දැනට ඒ වැඩිම වර්ධන වේගයකින් ඒ වර්ධනය වෙන්නේ. ඒ වගේම අපි පොඩ්ඩක් ඉතිහාසයට ගිහිල්ලා බැලුවොත් එහෙම ලංකාවේ තිබෙන ඒ ආයතන විශේෂයෙන්ම ඒ දකුණු ආසියානු රටවල් වල සමහරවිට සවුත් ඊස්ට් ඒෂියන් මේ රටවල් වල ආයෝජනය කරපුවන් පස්සේ මේ ඒ ආයෝජන වලින් හොඳට ඒ කට්ටියට ලාභයක් ලබා ගන්න පුළුවන් වුණා. දැන් උදාහරණයකට ගත්තොත් එහෙම අපේ ගාමන්ට් ෆැක්ටරි ගාමන්ට් කට්ටිය ගිහලා බංග්ලාදේශයේ එස්ටැබ්ලිෂ් කරලා තිබෙනවා. කමර්ෂල් බැංකුව මම හිතන්නේ දැන් බැංකු බ්‍රාන්චස් 27ක් වගේ ප්‍රමාණයක් ඒ බංග්ලාදේශයේ තිබෙනවා. ඒ වගේම අපි ගත්තොත් එහෙම අපි කවුරුත් අහලා තියෙනවා ඉෂාරා නානායකාර මහත්මයා ගිහිල්ලා කැම්බෝඩියාවේ ඒ ආයෝජනය කරලා ඒක විකුණලා විශාල මුදල් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් වුණා. ඒවා සාර්ථක වෙලා තිබෙනවා. ඉතින් ඒ වගේම දැන් මේ අප්‍රිකාවේ ඒ වර්ධන වේගයත් එක්ක අපි විශ්වාස කරනවා ඒ අප්‍රිකාවේ අපේ ඒ ආයෝජකයන් ගිහිල්ලා ඒ ආයෝජනය කරොත් එහෙම ඒ කට්ටියට ඉදිරියේදී හොඳ ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන් වෙනවා කියලා. එක පැත්තකින් අප්‍රිකාවේ උගක් සම්පත් තිබෙනවා. ඒ නැචරල් රිසෝසස් තිබෙනවා. මේවා ඉදිරියේදී ඒ අවශ්‍ය වෙනවා. ඒ වගේම අනික් පැත්තෙන් බැලුවොත් එහෙම අප්‍රිකාවේ ඒ ජනග්‍රහණය දිහා බැලුවොත් එහෙම මම හිතන්නේ සමහර වෙලාවට I stand to be corrected but හැබැයි ඒ 60ක් වගේ ප්‍රමාණයක් ඒ 25ට අඩු ජනග්‍රහණයක් තිබෙන්නේ. දැන් නයිජීරියාවේ ජපානයේ එක වගේ ජනග්‍රහණයක් 2000 දී තිබුණේ. නමුත් දැන් නයිජීරියාවේ ජනග්‍රහණය ඩබල් වෙලා තිබෙනවා. ඉතින් ඒ තරුණ ජනග්‍රහණයක් තිබෙනකොට ඒක ඒ ආර්ථික වර්ධන වේගය වැඩි කර ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපිට මේකෙන් අදහස් වෙන්නේ නැහැ අපිට මේ තිබෙන බටහිර වෙළඳ පොළවල් මේ අවශ්‍ය වන්නේ නැහැ කියන එක. නමුත් අපිට අලුත් වෙළඳ පොළවල් හොයන්න අවශ්‍යතාවයක් තිබෙනවා. අලුත් අපේ ආයෝජකයන්ට ගිහිල්ලා අනික් රටවල් වල ඒ ආයෝජනය කරන්න අපි ඒ අවස්ථාවක් ඇති කරලා දෙන්න උවමනාවක් තිබෙනවා. ඉතින් මම හිතන්නේ ඒ වගේම අපිට අලුත් ට්‍රේඩ් පාර්ට්නර්ස්ලා අපිට හොයාගන්න ඒ අවශ්‍යතාවයක් තිබෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒ ලුක් ඇෆ්‍රිකා ඒ පොලිසි එක ඉතාම හොඳයි. අපිට ගිහිල්ලා අපි විශේෂයෙන්ම අපේ කෙන්යාවේ ඉන්න අපේ කනනාදන් අපේ මේ තානාධිපතිතුමා හරහා අපි කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටියකුත් විදේශ මාත්‍යංශ මීට ඉස්සෙල්ලත් අපි ඒ කට්ටිය සම්බන්ධ කරලා තිබෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ අප්‍රිකාවේ ඒ අවස්ථා ගොඩක් තිබෙනවා. එතකොට ලංකාව වගේ රටවල් ඒ යම් කිසි විදිහකට ඒ අප්‍රිකානු රටවල් එක්ක සම්බන්ධ වුණොත් මම හිතන්නේ ඒ රටවල් දෙකටම ඒ ආර්ථික ලාභයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේමයි ගරුමතුමා දැන් අපි දැක්කා පහුගිය දවස්වල පාර්ලිමේන්තුවේදී චෝදනාවට ලක් වුණා ජනාධිපතිවරයාගේ විදේශ සංචාර වෙනුවෙන් අමතර වීදම් කර වෙන් කරපු මුදලට වඩා අමතර වීදම් වෙන් කරනවා කියලා. ඒ වගේම තමයි ඒකත් එක්ක ගැට ගැහිච්ච ඊළඟ චෝදනාව තමයි මේ සංචාරයන් සඳහා බුරුතු පිටින් එක්කන් යනවා කියලා. ඉතින් ඇත්තටම මේ බුරුතු පිටින් එක්කන් ගිහිල්ලා මේ දිගින් දිගටම මේ කරන විදේශ සංචාර වලින් වැය කරන මුදල් කොහොමද වැය කරලා තියෙන්නේ මේ විනිවිදභාවයන් සම්බන්ධයෙන් කොහොමද තත්ත්වයන් හා මේ කරපු වැයට සාපේක්ෂව අපිට ලැබිච්ච ආයෝජනයන් සම්බන්ධයෙන් ඔබතුමාලා තෘප්තිමත් වෙලා තියෙනවද? නේද ආයෝජනයක් කියන එක ගිහිලා සාකච්ඡාවක් කරපු ගමන් මේ ගිහිලා ඒ ආයෝජනය එකපාරටම එන්නේ නැහැ. ඒකට ඒ කට්ටියට ඒ ආරාධනාවක් විතරක් තමයි කරන්නේ ලංකාවට ඇවිදින් බලන්න කියලා. දැන් මම යනකොටත් සමහර වෙලාවට අපි ට්‍රේඩ් ඩෙලිගේෂන් එකක් වගේ අරගෙන යන්න බලාපොරොත්තු මම යනකොටත් ගිහිලා
තිබෙනවා. නමුත් මේ ට්‍රේඩ් ඩෙලිගේෂන් එකක් දැන් ජනාධිපතිතුමත් අපි කිව්ව ඩාවොස් නුවරට යනකොට ඒ ට්‍රේඩ් ඩෙලිගේෂන් එකකුත් එක්ක තමයි ගියේ. ඒක ඒ කට්ටියගේ ටිකටුයි ඉන්දතනුයි ඔක්කොම මේ රජයෙන් ගෙවන්නේ නැහැ. ඒකට රජයට වියදම් වන්නේ ඒ රජයේ නිලධාරීන්ගේ ඒව විතරයි. අපි කියමුකෝ කවුරු හරි මොකක් හරි ආයතනකින් ලංකාවේ තියෙන ප්‍රධාන ආයතනකින් ගියොත් එහෙම එතකොට එව්වට රජය ඒ කිසිම වියදමක් දරන්නේ නැහැ. ඉතින් මෙතනදී මම අර ඉස්සෙල්ලා පැවසූ අන්දමටම සමහර වෙලාවට අපේ ව්‍යාපාරිකයෙක් ගිහිල්ලා කවුරු හරි ඒ Fortune 500 කම්පැනි එක CEO කෙනෙක්ට හම්බ වෙන්න සමහර හැකියාවක් නැති වෙන්න පුළුවන්. මොකද අපේ ආයතන පොඩි වෙන්න පුළුවන්. හැබැයි ජනාධිපතිතුමා එතන සහභාගී වුණොත් එහෙම ඒ සාකච්ඡා ආරම්භ කරලා අපේ ඒ ව්‍යාපාරිකයන්ට ඒ අවස්ථාව දෙන්න පුළුවන් වෙනවා. එතකොට ඉදිරියේදී ඒ කට්ටියට ජොයින්ට් වෙන්චර් එකක් වගේ එකට ඒ යන්න පුළුවන් වෙනවා. ඉතින් මම හිතන්නේ ඩාවෝස් නුවර ඒ World Economic Forum එකේදී මම හරි ඉස්සලා පැවසූ වන්දමට හොඳම උදාහරණය තමයි මේ දැන් ඉන්දියාවේ අපි මොකද ජයශංකර මහත්තයා විතරක් නෙවෙයි යන්නේ. ඉන්දියාවෙන් ඒ සමහර වෙලාවට අපි ගත්තොත් එහෙම සමහර චීෆ් මිනිස්ටර්ස්ලා මේ ප්‍රධාන මේ ඇමතිවරු ඒ ප්‍රාන්තවල ඉන්න කට්ටිය ඒ කට්ටිය සහභාගී වෙනවා. හරි ඒ කට්ටිය ගිහිල්ලා අර ප්‍රධාන කොන්ෆරන්ස් එකේ සමහර වෙලාවට ඒ කට්ටියට රෝල් එකක් නැති වෙන්න පුළුවන්. ඒ කට්ටිය ගිහිල්ලා මූලිකව ඒ කට්ටිය සහභාගී වෙන හේතුව මොකද්ද? ඊළඟ අනික් ව්‍යාපාරිකයන්ව හම්බ වෙන්න. ඉතින් මේකත් එක්ක අර සයිඩ් මීටින්ග්ස් ගොඩාක් තිබෙනවා. එකක් නෙවෙයි මෙතන ඒ සමහර වෙලාවට ඒ සයිඩ් මීටින්ග් මම හිතන්නේ සමහර අපේ ජනාධිපතිතුමා එහෙම තියෙනකොට මම හිතන්නේ 20 30 වගේ සයිඩ් මීටින්ග්ස් තියෙනවා දවසකට. මේ දවසකට ඒ ව්‍යාපාරිකයන් එක්ක එක ආයතන එක්ක නැත්නම් එක සංවිධාන එක්ක ඒ ගිහිලා ලංකාවට ආයෝජනය කරන්න නැත්නම් ලංකාව දිහා බලන්න කියන එක. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ජනාධිපතිතුමා කියපු ගමන් ඊළඟ දවසේ ඇවිදින් ඒ ආයෝජනයක් වෙනවා කියන එක. හැබැයි මේක ලංකාව ෂෝකේස් කරන්න ඒ තියෙන හොඳම අවස්ථාවක්. නැත්තම් වෙන්නේ අපිට අර වියදම පැත්තෙන් බැලුවත් එහෙමත් එක නායකයන් හම්බෙන්න ඒ අවස්ථාවක් නැති වෙන්න පුළුවන්, වෙලාවක් නැති වෙන්න පුළුවන්. ඒ වගේම වියදම පැත්තෙන් බැලුවත් විශාල වියදමක් මීට වඩා වියදම් කරන්න වෙනවා. අමතුමා ඒ වගේම තමයි දැන් ඔබතුමා සඳහන් කරා ජනාධිපතිතුමාගේ මේ අවසන් සංචාර දෙක පිළිබඳව. ඒකේ අපේ රටට ගන්න පුළුවන් වාසි මොනවද කියන එක. දැන් මෙහි නමුත් මම මේ අහන්න යන්නේ විපක්ෂ කරන චෝදනාවත් නිකන් අපරාධමේ මාසරත් ජනාධිපතිතුමා සංචාරයක් යනවා කියන චෝදනාව තමයි ගෙන්නේ. මේකට මම හිතනවා ඔබතුමාට හොඳ පිළිතුරක් දෙන්න පුළුවන් වෙයි කියලා. මොන විපක්ෂද? රටේ විපක්ෂ. දැන් ඒ විපක්ෂ ගොඩක් තිබෙනවානේ. අපි ගිහිල්ලා සමගි ජන බලවේගයේ හර්ෂ ඩිසිල්ලා මහත්තයාගෙන් ඇහුවොත් එහෙනම් මම හිතන්නේ නෑ එතුමා එවැනි පිළිතුරක් දෙවි කියලා. හරි එතුම බුද්ධිමත් පුද්ගලයෙක් හැටියට එතුමත් දන්නවා එතුමත් අනුමත කරයි මේ එතුමත් අනුමත කරයි මේ අපි පුළුවන් නම් මගේ මතෙත් තිබෙන්නේ පුළුවන් නම් අපි ඩෙලිගේෂන් එක රාජ්‍ය නිලධාරීන්ගේ ඩෙලිගේෂන් එක ඒක යම්කිසි ප්‍රමාණයකට අපි සීමා කරන්න උවමනාවක් තිබෙනවා. නමුත් අපි ගිනියන්න පුළුවන් නම් අපේ තව ඒ බිස්නස් නායකයන් මේකට ඒ කට්ටියගේ වියදමෙන් ඒ කට්ටිය ටිකට් අරගෙන ගිහිල්ලා අපිට ඒ කට්ටියට සම්බන්ධතා ඇති කරලා දෙන්න පුළුවන් නම් අපි අනිවාර්යයෙන්ම අපි ඒක කරන්න ඕනේ කියන මතය තමයි මම ඉන්නේ. ඒකවල තවත් විපක්ෂයක් තිබෙනවා. ඒ කට්ටියගේ ඒ යම්කිසි විදිහකට ආකල්පයක් තිබෙනවා. අර IMF එකත් එක්ක නෙගෝෂියේට් කරනකොට ගිහිල්ලා කෝල් එකක් දීලා මචං මේ මට දැන් ණය ගෙවන්න බෑ. හරි මචං අපි ඔක පොඩ්ඩක් ණය මේ ඔක කල් දාලා ගෙවන්න බෑ කියලා. ඒකට ඒ වගේම ඒ කට්ටියගේ ආකල්පයක් තිබෙනවා. සවත් ඒ කියන තර්කයක් තමයි දැන් අපි ඒ පොලි වලට මේ අපි විශේෂයෙන්ම ඉන්ටර්නැෂනල් සවරින් බොන්ඩ්ස් වල ඒ පොලි වලට ඒ ප්‍රීමියම් එකක් ඇඩ් කරලා තියෙනවා. ඒ රිස්ක් ප්‍රීමියම් එක තමයි කියලා තිබෙන්නේ. ඉතින් මේකට ඒ ප්‍රීමියම් එක ඒ වැඩි ප්‍රීමියම් එකක් ගෙවපු නිසා ඒ නිසා මේක ගෙවන්නේ නැතුව ඉන්න පුළුවන් කියන එක. එහෙම බෑ. හරි ඒ ડોකියුමන්ට් එක බැලුවොත් එimhe අපේ ඒ කට්ටියට එතකොට ඒ නඩු දාන්න පුළුවන්. අපේ තානාධිපති කාර්යාලය පවා ගන්න පුළුවන් වෙනවා. ඕකේම තර්කයේ අනිත් පැත්ත බලන්නකො.
දැන් අපි ගත්තොත් එහෙම දැන් අපි කියමුකෝ මොකක් හරි බැංකුවක් හරි නැත්නම් ඔය දැන් ඔය සක්විති හරි තව ඔය වගේ ගොඩක් තිබුණානේ. තව ආයතන ස්වර්ණ මහල් එකේ තිබිච්ච ලීසින් කම්පැනිස් හරි මොනවා හරි වෙන් ලොකු ප්‍රීමියම්ස් දුන්නා. හරි. එතකොට දැන් ඒ කට්ටියගේ අපි කියමුකෝ ඒ ආයතන වැටුණාන් පස්සේ ඒවල අපිට කියන්න පුළුවන් එහෙමනම් මේ දැන් ඔය කට්ටිය පොලිය හම් වෙනකොට ඔය කට්ටිය හොඳ ලොකු ප්‍රීමියම් එකක් හම්බුණා. දැන් ඒක අපිට කරන්න බෑ කියලා. එහෙම ඒ තරකෙම එන ලංකාවේ ඇතුළටත් ඒක යොදා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ අපි ඒ ඉන්ටර්නැෂනල් සවරින් බොන්ඩ් එකක් එහෙම ඉෂුව කරනකොට ඒකේ ඒ කන්ඩිෂන්ස් ගොඩක් තිබෙනවා. ඉතින් ඒ හින්දා මම ඇහුවේ එතනදී ඒ මොන විපක්ෂයේද කියලා ඇහුවේ. සමහර කට්ටිය මේක ඇත්තටම මොකද්ද වෙන්නේ කියන එක තේරුමක් තිබෙනවා. සමහර ඒ අර රතු ෂර්ට් අඳගෙන ඉන්න කට්ටියක් අපි හිතනවා අපිට තාමත් මේ 2017 අපි 1917 නෙවෙයි 1917 අපි ජීවත් වන්නේ 1917 කරපු දේවල් අපිට තවදුරටත් කරන්න පුළුවන් කියලා. Minister, in December 2023, you all had the Temple to Temple initiative. Can I have an update on that? As well as you all have said the second phase is targeting Indonesia, Malaysia, South Korea and Vietnam. The Temple to Temple initiative? Yes. Yeah, so the basic idea is the fabric of the Asian society has been based on Buddhism, and I think over the years we have had great connections with the temples in the other countries. The whole idea is to connect the temples in Sri Lanka with temples in other countries. So we started off with I think with Korea, and then we sent some venerable priests to Vietnam, to Indonesia, and I think 4 priests are in Burma. So we are. I had a discussion yesterday with Japan. Then I also have had started discussions with China, and we are also looking at some temples in Myanmar. The whole idea is to send some priests over here, so then they can build some kind of a bond and an affinity. And then the next phase of it is to get those priests to come to Sri Lanka. Now, for example, some of the priests who have gone to Vietnam were successful in bringing, I think, a delegation of about 150 monks will be coming to Sri Lanka in June. Okay, then today I had a discussion with the Korean ambassador. So how do we extend this program? Okay, now the priest who went to Korea. So we were suggesting that there are a lot of Korean volunteers, for example, where they wouldn't mind coming to a country and doing volunteer work for, let's say, a period of 3 months. Now we know there's a lot of people in Sri Lanka who's sitting for this Korean exam. So if we can get, for example, we sent 5 priests. If we can get 5 volunteers and get them to stay in the temples, of course the lodging is free. Of course the food is free, and if they can teach Korean, for example, for the people in that the vicinity, I think that there will be something positive for the country. So that's the whole idea. It's not necessarily based on on theology. It's based on more based on the culture, and to build bridges, build connections, and through those bridges and the connections to look for more economic prosperity. Okay, and you all have also welcomed 5 travel agents from Vietnam. Yes. Are you all planning on encouraging more travel agents to come with this initiative? Yeah, of course. As a result of that visit, as a result of that visit is the second visit is, as I mentioned, that in June there will be over 150, I think, laymen and monks coming from Vietnam to Sri Lanka. So we want to make Sri Lanka
Theravada Buddhist center, but not just a Theravada Buddhist center, but a center of Buddhism. And then yesterday's meetings with the Japanese deputy minister, we also invited the Japanese monks to come over here and study Pali and Sanskrit, and we will be able to provide some lodging and food for them. So I think it's a good initiative, and then it's been fairly successful now, and we intend on expanding this program to more temples in Asia. Thank you. Minister, now the way you spoke about President's visit, it seems like Sri Lanka is walking on a tightrope to face the geopolitical reality. Is that correct? In what sense? The way you said, like, there are a lot of geopolitical issues. No, my notes are in English, and so I had to translate it to Sinhalese. So perhaps What I'm they asking might is, have. anyway, you need to, sometimes Sri Lanka is forced to take sides, right, in geopolitical issues. For instance, Russia-Ukraine, Sri Lanka didn't, it was neutral. And then on Gaza issue, Sri Lanka had already taken a side. In terms of foreign policy, is there any clear policy that, we are going to go case by case in the future, or we are going to, go towards some camp so that, No, this is our foreign policy? No, we will follow a non-aligned neutral foreign policy. And I think even in the president's speech and my minister's the statements, it's very clear that what we have seen is that the world has moved from a multipolar system to from a bipolar system to a more multipolar system. So we need to deal with everybody. Well, for example, as India being our neighbor, we have to make sure that India's security concerns are addressed. India is not the old India where they went and put dal to Sri Lanka. In a few years' time, in 2 or 3 years' time, India will be the third biggest country in the third biggest economy in the world. And India has also been a true friend, as the Honourable Minister Jas Shankar stated, whereas the IMF should have stepped in, India stepped in, and they helped us out. China is a very important investment partner of Sri Lanka, where we look at we want to further our relationship with China when it comes to investing in Sri Lanka. We want to align ourselves with the global supply chains. When it comes to political matters such as the UN Human Rights Council, Russia and China has always backed Sri Lanka. So we also have to reciprocate. If we don't reciprocate, other countries would not be backing us. And then when it comes to Europe, for example, and UK and the United States, they are our biggest exports markets. Okay, so we need to work very closely with the European countries also. And our values are, very much in line with the European values. When it comes to things such as the human rights, when it comes to things such as democracy, nobody in this country wants this country to be a dictatorship. Nobody wants this country to be a one-party country. So the democratic values and things on the things such as on good governance, for example, are very much based on the Western European models, and then you have the Middle Eastern countries. Okay, I need not say that most of our the dollar remittance that are comes from the Middle Eastern countries, and then you have other countries which are becoming regional powers such as Indonesia, in Iran, and then you also see and Nigeria, and then you also see the African countries growing at very 6%, 7% growth rates a year. So we need to build ties with all these countries. So I always say that Sri Lanka, as a small country,
doesn't have global political ambitions. We are not going to go and invade a country. Yeah. So what should our foreign policy be based on? Our foreign policy should be based on making sure that Sri Lanka achieves economic growth. And so we want to shift our foreign policy more towards economic diplomacy than towards political diplomacy. Yes. Minister, now this foreign ministry has come up with a SOP on this research ship, arrival of research ship and how to handle it. And for 1 year it has suspended any ships coming from any countries. Yeah. What's the official line of the foreign ministry on that, Minister? We came up with an SOP, and it was, I think it was distributed to all countries within the last 10 years or 2 years. I'm not sure of the exact details, but where ships came to Sri Lanka. But given the present timing, we feel that it's prudent that we don't encourage any research vessels to come to Sri Lanka. Because one thing which we have to evaluate is if these research vessels come and do let's say mapping of the sea floor or seabed, is that very vital information for us currently? If we get that, if we get that information right now, is that absolutely necessary information for us currently, given the circumstances which we are in? I think it can wait, and also we need to take into consideration the tensions which has been brewing around the Middle East. The tensions are now are moving towards the Strait of Hormuz and then also the Red Sea area. We saw that there was tensions between tensions between Pakistan and Iran, for examples. So the least thing which we want to do is to make it more volatile, and those tensions to come to the middle of the Indian Ocean. Okay? So in that regard, we feel that it's best that we have a moratorium on the research vessels for about a period of about a year, during which period where we also can develop our own facilities to participate with whatever the research vessels as equal partners. Minister, now, has the Foreign Ministry introduced any strategy to deal with illegal migrants of Sri Lankans in other countries? That's a very good question. Actually, it belongs more to the Manusha's the ministry, the foreign employment. But diplomatically, because there are allegations that there was an incident in 2022 in Oman, where Sri Lankans were protesting to take them home, whereas the Oman embassy did not do anything. It was in May 2022. Then the Omani police arrested all these people, jailed them, I think 75 Sri Lankans, women especially. Yeah. They were jailed for some months and then they were deported directly. Yeah. Oman embassy did not do anything. So that's from the foreign ministry. No, I beg to differ. Okay. Yeah. Now, if someone has gone to a certain country illegally and worked in that country illegally, yes, we have to look at the interest of those the Sri Lankans living over there, and my ambassador was constantly in touch with the Omanian authorities. Okay, but just because my ambassador is in touch with the Omanian the authorities, it doesn't mean that they'll bend their rules for us. Okay, but I know that he was successful in ensuring that the penalties which they had to pay was waived off. So a lot of the times, due to scrupulous agents and things such as some advertisements in Facebook and social media, the people are misled into going overseas by not through the regular channels, through irregular channels. Okay, so most of the time this problem persisted in Dubai, UAE, and Oman, because a lot of the people who visited those countries visited on visit visas, and then they hope to find employment.
Okay, and when they can't find employment, they come to the ministry with the expectation that we should buy tickets for them to return back to the country. Our ministries, at the moment, the missions don't have enough money to buy tickets for the people who have gone illegally. And also that will create another problem, because then people would think that, you know, if I buy a ticket and go even illegally, and then there's some kind of insurance, blanket insurance that the government will get me from that country to Sri Lanka free. Of course, we have to cater to the well-being of those people. So it's a question that we are working very closely with the Minister of Foreign Employment also, in order to make sure that there's enough awareness which has been created. Okay, now, a good example of where we worked closely together is with Australia. Now, a few years back, maybe 10-15 years back, you heard of people trying to get into these boats and go to Australia. But now Australia considers Sri Lanka as a gold standard partner, because you don't see any Sri Lankans trying to get into boats and migrate into Australia. So we need to work with those countries in order to ensure, and also we need to bring certain laws. Now I know there's a lot of criticism pertaining to the online safety or the online safety bill, but I'll give you just one example. Now you heard of this case where the Sri Lankans have been stuck in Myanmar. Okay, so it was advertised in social media. The person who has advertised all these things in social media, I think he's in UAE or in some Middle Eastern country, and then they were encouraged to go to Thailand, and then they crossed the border to Myanmar. Okay, so the parents are constantly in touch with me. Recently, also they came and gave a letter to me. But it's a very unfortunate situation. Okay, now they are being held in an area which is not controlled by the Myanmar authorities. Okay, so then there's a limitation of what we can do and what we can't do as far as bringing those the people back. So we need to make sure that the people in Sri Lanka are well aware that on the correct procedure of leaving the country, and so the awareness is critical in this regard.